AI Reboot YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe කියන button එක click කරලා bell icon එක click කරන්න. ඉතින් අද වීඩියෝ එකකින් අරගෙන ආවේ තවත් Pico workers එකේ වීඩියෝ එකක් අරගෙන. ඉතින් මේ වීඩියෝ එක අරගෙන ආවේ ගොඩක් අය Pico workers එකේ register වෙලා දවස් 2ක් 3ක් වැඩ කරලා Pico workers එකෙන් අයින් වෙනවා. ඉතින් මේකට හේතු ගොඩක් තියෙනවා. ඉතින් ඒ හේතුත් මම කතා කරන්නම්. ඒ වගේම මේ වෙබ්සයිට් එක මේන්ටේන් කරගෙන යන්නේ කොහොමද? කොහොමද මේකෙන් හරියට මුදල් උපයන්නේ කියලා මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් Pico workers එකේ රෙජිස්ටර් වෙන වීඩියෝ එක මම මෙතන උඩින් දාලා තියන්නම්. ඔයාලට ඒක බලන්න පුළුවන්. ඒ වගේම මේ වෙබ්සයිට් එක රෙජිස්ටර් වෙන link එක මම පල්ලෙහා description එකේ ඒ වගේම comment section එකේ pin කරලා තියන්නම්. ඔයාලට ඒකෙන් ගිහලා මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. ඉතින් මේකේ වැඩ කරන විදිය ගැන මම කලින් වීඩියෝ එකේ කතා කරා. කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඒ ගැන මම ඔයාලට මේකෙදි කතා කරන්න යන්නේ නැහැ. පොඩි බේසික් එකක් දෙන්න. ඉතින් මෙතනදී ගොඩක් අයගේ ප්‍රශ්නේ තමයි මේ වෙබ්සයිට් එකේ මේන්ටේන් එක තියාගන්නේ කොහොමද? එහෙම නැත්නම් මේකේ ටෙම්පරරි රේට් එක කොහොමද මේ වෙබ්සයිට් එකේ හැන්ඩල් කරගෙන යන්නේ කියන එක. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකේ හෝම් එකට ආවහම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයා වෙබ්සයිට් එකට ලොග් වුණාට පස්සේ ඉතින් මේ වෙබ්සයිට් එකට ඔයාලා මොබයිල් ෆෝන් එකෙන් උනත් ලොග් වෙලා වැඩ කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ ප්‍රොෆයිල් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ප්‍රොෆයිල් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් my profile කියලා එකක් තියෙනවා. ඉතින් අපි ඒකට යමු. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙතනදී ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක තියෙනවා. ඒ වගේම ඔයාගේ ප්‍රොෆයිල් එකේ details තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් workers කියන එක යටතේ. ඉතින් මෙතන employee කියලා තියෙන්නේ ඔයා මේකේ jobs දාලා තියෙනවා නම් තව කෙනෙක් ලව්ව කරගන්න. ඒක තමයි මෙතන employee කියලා තියෙන්නේ. ඉතින් මෙතනදී worker කියන එකට ආවට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් all success rate කියලා තියෙනවා. ඉතින් මේ all success rate කියන්නේ ඔයා මේකේ jobs complete කරලා තියෙන විදිහට ඔයාලට rating එකක් දෙනවා. 100ට කොච්චරක් මේකේ success rate එක තියන් ඉන්නවද කියලා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේක ගැන විස්තරයක් දීලා තියෙනවා. ඒ කියන්නේ complete කරපු task වල success rate එක තමයි මෙතනින් පෙන්වන්නේ 185ක් කියලා. ඉතින් මේකත් ඔයාලට වැදගත් වෙනවා ඔයාගේ account එකේ හරියට මේක තියාගන්න. ඉතින් මේකත් වැදගත් වෙනවා. ඒ වගේම ගොඩක් අය මේක අතහැරලා දාන්න හේතුව තමයි මේ temporary success rate කියන එක. ඉතින් මොකද්ද මේ temporary success rate කියන්නේ? ඉතින් මේ temporary success rate කියන්නේ ඔයා මේකෙදි වැඩ කරනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මම jobs complete කරලා තියෙනවා 72ක්. ඒ වගේම satisfied task තියෙනවා 59ක්. ඒ වගේම not satisfied 10ක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට 180ක් පෙන්වන්නේ ඔයාගේ temporary success rate එක. ඒ කියන්නේ ඔයාගේ දවස් 50ක් ඇතුළත ඔයා මේකේ success rate එක කියන්නේ කොහොමද ඔයා මේකේ success වෙලා යන්නේ කියලා. ඉතින් මෙතන 172ක් මම කරලා තියෙනවා. ඒකෙන් 59ක් success වෙලා තියෙනවා. ඉතින් මේ පැය 24 ඔයාලට බලා ගන්න පුළුවන් මම පැය 24කට කලින් job task එකක් කරලා තියෙනවා 0.04 එකක්. ඉතින් මෙතනදී success rate එක මගේ මම මේක complete කරන්න කලින් තිබ්බේ 180ක් විතර success rate එක. ඉතින් මෙතනදී එකක් වැඩි වෙලා තියෙනවා. මම එක job එකක් complete කරලා ඒකේ pending වල තිබ්බ එක මගේ earning වලට ආපු හින්දා. ඒ කියන්නේ මගේ pending වල දැන් ඔයාලට බලා ගන්න පුළුවන් 0.12ක් තියෙනවා. ඉතින් මෙතනදී මේ 0.12ම complete වුණොත් ඉතින් මේ task පහක් කියමුකෝ. ඉතින් පහම complete වුණොත් මෙතෙන්ට වැටෙනවා මගේ complete earning එක. ඉතින් එතකොට මෙතනදී temporary success rate එක වැඩි වෙනවා. දැන් 180 තියෙන්නේ. මේ pending එක මෙතෙන්ට වැටුණොත් මෙතන 185ක් 86ක් විතර යනවා. එතකොට ඔයාලට මේක වැඩ කරගෙන යන්න පුළුවන්. මේක බැරි වෙලාවත් 175න් අඩු වුණොත් මෙතනින් ඔයාලට වැටෙනවා not able to submit task කියලා. ඒ කියන්නේ ඔයාලට මේකේ task complete කරන්න බෑ 175න් උඩට යනකම්. ඉතින් ඒක ඔයාලා අතහැරලා දාන්න එපා. මේක වැඩ කරන්න බෑ කියලා ගොඩක් අය වෙබ්සයිට් එක රෙජිස්ටර් වුණ ගමන් මෙතන ඩොලර්ස් හොයන්න ගන්නවා. ඉතින් ඒ විදිහට ඔයාලට එකපාරට මේකේ ඩොලර්ස් හොයන්න බෑ. ඔයා රෙජිස්ටර් වුණ ගමන් ඔයා මේකේ temporary success rate එක බලලා වැඩ කරන්න. ඔයා දවසට වැඩ කරත් මෙතන 180ක් එහෙම නැත්නම් 178ක් 79ක් වගේ තියාගෙන ඔයා මේකේ වැඩ කරන්න. එතකොට ඔයාට මේකේ වැඩ කරගෙන යන්න ලේසි. ඉතින් මෙතන මම ranking list එකේ කලින් වීඩියෝ එකෙත් ඔයාලට පෙන්නුවා. ඔයාලට මතක ඇති. මෙතන ලංකාවේ අය ranking list එකේ ඉන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අජන්ත PC කියලා කෙනෙක් ඉන්නවා. ඉතින් එතන තව අපිට බලා ගන්න පුළුවන් මෙතනත් රමේෂ් කියලා කෙනෙක් ඉන්නවා ලංකාවේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එයාගේ total earning එක $444ක් තියෙනවා.
ඉතින් අපි මෙතන උඩින්ම රෑන්ක් වෙලා ඉන්න එක්කෙනාගේකට යන්න මම ඔයාලට පෙන්නන්න මේක අතහැරලා දාන්න එපා කියන හින්දා. ඉතින් මෙතන අජන්ත PC කියන එකට යන්න. ඉතින් එයාගේ ප්‍රොෆයිල් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකෙත් පෙන්නුවා. ඉතින් එයාගේ ටෙම්පරරි සක්සස් රේට් එක ඔයාලා බලන්න. එයා 80%ක් තියාගෙන මේක කරගෙන යනවා. ටෙම්පරරි සක්සස් රේට් එක. ඉතින් ඔයාලා බලන්න පුළුවන් මෙයා කොච්චර කරලා තියෙනවද කියලා මෙතනින් ටාස්ක්. ඒ වගේම මෙයා 2018 ජොයින් වුණ කෙනෙක්. ඉතින් මෙතනදී ආ ටාස්ක් කම්ප්ලීට් කරලා තියෙනවා. ඒ වගේම සැටිස්ෆයිඩ් වෙච්ච ඒවා not satisfied වෙච්ච ඒවා ආඩ මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැය 3කට කලිනුත් එයා මේක වැඩ කරලා තියෙනවා. ඒ කියන්නේ එයා තාම මේක කරගෙන යනවා වැඩ. ඉතින් මෙයාගේ earning එක මෙතනින් බලන්න. මෙයා 720ක් වෙලා තියෙනවා ඩොලර්ස්. මෙතන එයා කරලා තියෙන ටාස්ක් වලට බලා ගන්න පුළුවන්. මෙයා මොන වගේද මේ මුදල් ගොඩක් උපයලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයාගේ 153ක්ම search and click වලින් හොයලා තියෙන්නේ. කියන්නේ වෙබ්සයිට් search කරලා මම ඒකත් පෙන්නන්නම් ඔයාලට කරන විදිය. ඉතින් මෙතන වීඩියෝ මාකටිං වලින් earn කරලා තියෙනවා. ඒ වගේම sign up වලින් ඒ වගේ ගොඩක් කරලා තියෙනවා. ඉතින් ගොඩක්ම තියෙන්නේ search and click වලින් තමයි. ඉතින් මේ විදියට යා temporary success rate එකක් තියාගෙන මේක කරගෙන යනවා කියන්නේ ඔයාලට මේක කරගෙන යන්න පුළුවන්. ඉතින් මේකේ මුදල් ගෙවන සයිට් එකක් බය නැතුව කරන්න. ඉතින් මම මෙතන පෙන්නන්නම් මෙයා earn කරපු ගාන ශ්‍රී ලංකන් රුපී වලින් ඔයාලට මෙතන මම මේක හරි මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයා මේ සයිට් එකෙන් උපරිම earn කරලා තියෙන ගාන. ඉතින් ලක්ෂ ගාණක් මෙයා මේ සයිට් එකෙන් earn කරලා තිනවා. මේ PayPal එකට අරන් තියෙන්නේ මෙයා මේ සයිට් එකෙන් withdraw එක. ඉතින් withdraw එක ගන්න විදිහත් මම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒ වගේම PayPal account එක හදන විදිහත් මම වීඩියෝ එක මෙතනින් දාන්නම්. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. PayPal account එක හරියට create කරලා කොහොමද මුදල් ගෙන්න ගන්න කියලා ප්‍රූෆ් එක මම දාලා තියෙනවා. ඉතින් මෙතන find job කියන එකට ගියොත් ඔයාලට ගොඩක්ම ලේසි මේකේ හොයන්න. මෙතන කැටගරි යටතේ තියෙන search and click කියන එකට ගිහිල්ලා. ඉතින් මම ඉස්සෙල්ලා පෙන්නුව account එකෙත් search and click වලින් තමයි earn කරලා තිබ්බේ. ඉතින් මම මෙතන apply කියන එක දාන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් වලට ගෙවන මුදල තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් 0.6ට තියෙනවා 0.3ට තියෙනවා. ඉතින් කොහොමද මේක කරන්නේ කියලා මම කලින් වීඩියෝ එකේ කියා දුන්නා. ඒකත් බලන්න. මම මෙතනදිත් ඔයාලට කියා දෙන්නම්. ලේසි විදිහකට මෙතන මම මෙන්න මේ ජොබ් එක මම ඔයාලට පෙන්නන්න. $0.3 එක වෙබ්සයිට් මාකටිං එකක් තියෙන්නේ. ඉතින් මෙතනදී එයාලා URL එකක් දාලා තියෙනවා. මේ URL එකට ඔයාලට යන්න පුළුවන්. URL එකට ගිහිල්ලා තප්පර 30ක් ඉන්න කියලා කියනවා. ඉනිෂියල් ඇඩ් එකක් ඒ වෙබ්සයිට් එක පෙන්නනකම් ඇඩ් එකක් පෙන්වන්නට පස්සේ ඔයාලට පුළුවන් ඒ ඇඩ් එකට යන්න. ඇඩ් එකට ගිහිල්ලා ඒකේ URL එක කොපි කරගන්න. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ඊමේල් ඇඩ්‍රස් එක යාලා ඉල්ලලා තියෙනවා. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ මෙන්න මේකේ තියෙන පෝස්ට් තියෙනවා යාලා දාලා. කියන්නේ එයා ආටිකල් වගේ දාලා තියෙනවා. ඒ ආටිකල් වලින් මෙතන තියෙන last sentence කියලා කියන්නේ අන්තිම ඡේදය. ඒ පෝස්ට් වල තියෙන අන්තිම ඡේද 3ක් ඔයා මෙතනින් දාන්න පෝස්ට් 3ක. එතකොට මෙතන තියෙන add URL කියලා. add URL කියන්නේ මෙතනදී ඔයා ඒ වෙබ්සයිට් එකේ තියෙන ඇඩ් එක ක්ලික් කරගන්නවා. ඒ ඇඩ් එකේ URL එක තමයි මෙතනින් දාන්නේ. දාලා ඔයාලට පුළුවන් submit task කියන එක දෙන්න. ඉතින් මම වැඩි කතා කරන්න යන්නේ නැහැ මේ ගැන. ඔයාලට මේකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. මම කලින් වීඩියෝ එකෙත් දාලා තියෙන හින්දා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේකෙන් මුදල් උපයන්න. ඔයාලා ඔයාලට පුළුවන් මෙතන earn කියන එකට ගන්න. ඔන්න ඔය විදිහට හරියට ඔයා කම්ප්ලීට් කරගෙන ගියා නම් ඔයාලට පුළුවන් මේ සයිට් එකෙන් මම පෙන්වනා වගේ මුදලක් හොයන්න. ඉතින් ගොඩක් අමාරු නෑ. ගොඩක්ම ලේසි මේක හොයන්න. ඉතින් විනාඩි 2-3ක් යන්නේ මේකක් වුණත් ඔයාලට කම්ප්ලීට් කරන්න. ඉතින් බය නැතුව කරන්න. මේක අතහැරලා දාන්න එපා. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම්. මේකෙන් ගිහලා රෙජිස්ටර් වෙලා අදම පටන් ගන්න මේකෙන් මුදල් ගන්න. ඉතින් නිකන් ඉන්න වෙලාවට කරන්න පටන් ගන්න. මේක ඔයාගේ ප්‍රධාන ආදායම් මාර්ගය කරගන්න එපා. නිකන් ඉන්න වෙලාවට ඔයාලට මේක earn කරන්න ගොඩක්ම ලේසි. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් refer a friend කියන එක යටතේ ඔයාලට පුළුවන් මේකෙන් ගිහලා තව කෙනෙක්ට මේක රෙජිස්ටර් වෙන්න යන්න. මම මෙතන පෙන්නන්නම් Pico workers එකේ මම මේකේ affiliate status කියන එකට ගියාම මම පෙන්නන්නම් මගේ URL එක. මගේ මේ registration URL එක දාලා earn කරපු ගාන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී. ඒ වගේම මේකේ sign වෙලා ඉන්න ගානත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් වගේ link එක share කරලා මේකේ earn කරන්න. ඒ කියන්නේ register වෙන ගානත් ඔයාලට ගානක් හම්බ වෙනවා. ඒ වගේම එයාට ස්පෙන්ඩබල් ගානකුත් හම්බ වෙනවා ලින්කින් රෙජිස්ටර් වෙන එකනට. ඉතින් මෙතනදී ඔයාලට ජොබ් එකක් කරන විදිහත් මම කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්.
ඉතින් ටෙම්පරරි රේට් එක තියාගෙන ඔයා මේක වැඩ කරන්න. මම ඒක තමයි ඔයාලට ගොඩක් කියන්න ආවේ මේ වීඩියෝ එකෙන්. ටෙම්පරරි රේට් එක ගානට බැලන්ස් කරගෙන ආවොත් ඔයාලට මේකෙන් earn කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් වැදගත් වුණා නම් මතක ඇතුව subscribe කරන්න. මම ඊළඟ වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගොඩක් අයට PayPal පිළිබඳ පොඩි ප්‍රශ්න තිබ්බා. ඒව ගැනත් මම වීඩියෝ එකක් අරගෙන එන්නම්. මතක ඇතුව subscribe කරලා තියන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.